Welcome to ePal channel. Unauthorized item. eBay list නොකළ යුතු item එක මේක මම වීඩියෝ එක වලින් කියලා කිව්වා මේක try කරන්නත් කියලා. හැබැයි මම මේක drop shipping කරනට වඩා මම කිව්වේ මේක direct shipping වල ගොඩක් කරන්න පුළුවන්. මොකද මේකට authority එක ගන්න පුළුවන් හරියාකාරව මේක කරනවා නම්. මම මේ වීඩියෝ එකත් ඇති පොඩක් බලන්න. එතකොට awareness scheme මේක තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවා ephelponline@gmail.com කියන email address එකට එවන්න. Vero removed එකට mention කරලා එතකොට මට හොයාගෙන කරන්නත් ලේසි. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ Vero list එකක් තියෙනවා. Your listing was didn't follow Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. සිම්පල් මේක තමයි කියලා තියෙන්නේ. මේක ඉන්ෆෝම් කරලා තියෙන්නේ කොකෝමෙලන් මං කියවුවා කොකෝමෙලන් කියන එකෙන් අර පොඩි ළමයි බලන නිසා ඒ කැරක්ටර්ස් විකුණන්න පුළුවන් කියලා. ඉතින් ඒකෙදි මම කිව්වා ගොඩාක් ලංකාව ඇතුලේ ටිකක් කරන්න කියලා. ඉතින් මේක ඇවිල්ලා තියෙන්නේ කොහොමද? මොකද මෙච්චර කාලයකට මේක ඇවිල්ලා නැහැ. මේක කියපු සහෝදරයෙක් කියලා තියෙන එකයි මෙච්චර කාලයකට එකක් ඇවිල්ලා තිබ්බේ නැහැ. එතකොට මම කලින් කිව්වා වගේ මේගොල්ලෝ ගිහිල්ලා මේකෙදි ගන්න පුළුවන් verified rights own කියන right ownership එක. ඒක අරගෙන කියන්න පුළුවන්. එතකොට මෙතනදී මේ කරපු කෙනාටත් මෙයාගේ brand මෙයා ලංකාවේ කරනවා නම් මෙයාට මේ moon bug entertainment කියන email address එකට ගිහිල්ලා කියන්න පුළුවන් right ලංකාවේද මම මේක කරන කෙනෙක් මට මේකට authorization දෙන්න පුළුවන්ද? ගොඩක් අවස්ථාවේ මේ අවකාශයක් තියෙනවා මේක ගන්න පුළුවන්. ඒගොල්ලෝ brand protection එකේ ඇතුලේ brand අපි හිතමු brand එක කරන කෙනෙක් විදිහට ඔයාට dealership එකක් දෙන්නත් හැකියාව තියෙනවා. ඔයාට sales පෙන්වන්න පුළුවන් නම්. ඉතින් මේ ගැන පොඩ්ඩක් හිතන්න. හිතලා තමයි කරන්න ඕන. හිතන්න නැතුව කරොත් තමයි ප්‍රශ්න වෙන්නේ. 12 pieces cocomelon paper bag for kids birthday gift packing කියලා තියෙන්නේ. ඉතින් China වලින් කිව්ව ගමන් කොහොමත් ඒගොල්ලෝ verify මේ strike එකක් ගහන්න ඉඩ තියෙනවා. ගහන ගොඩාක් ඉඩ තියෙනවා. ඉතින් ඒක ශ්‍රී ලංකා ඒ වගේ අර අපි direct shipping පැත්තට තිබ්බනම් ගොඩක් දේවල් කතා කරගෙන විසඳ ගන්න පුළුවන්. However මේ වගේ දේවල් දැනට එතකොට drop shipping විදිහට කරන්න යන්න එපා. ඒක approach කරන්න direct shipping විදිහට කරන්න පුළුවන් නම් ගොඩක් පහසු වෙයි ඒගොල්ලන්ව communicate කරගන්න. Don't try this, add to list එක දාගන්න try කරන්න යන්න එපා. Good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධගෙන ඉදිරියට යන්න අපිට challenge. And all the very best. Bring model Sri Lanka. Happy selling.